පිටතින් බලද්දී කිසිම ලෙඩක් නෑ. සික්ස් පැක් තියෙනවා, දිනපතා ව්‍යායාම කරනවා, පෝෂණීය ආහාර ගන්නවා. හැබැයි කිසිම ලෙඩක් නැතුව හිටපු ඒ තරුණයා එකපාරටම පපුව අල්ලගෙන බිම ඇදගෙන වැටිලා මිය යනවා. මෑතක ඉඳන් මුළු ලෝකේම වගේම ලංකාවෙත් මේ වගේ ඛේදවාචකයන් සිදුවීම ඉතාම වේගයෙන් වැඩි වෙලා තියෙනවා. අවුරුදු 20ක, 25ක හෝ 30ක උපරිම ශාරීරික සෞඛ්‍යයක් තියෙන තරුණ තරුණියන් එකපාරටම මෙහෙම හෘදයාබාධ වලින් මිය යන්නේ ඇයි? අපි අද මේ විද්‍යාත්මක වාර්තාමය වැඩසටහනින් සොයා බලන්නේ වෛද්‍ය විද්‍යාව පවා මවිත කළ මේ බියකරු තරුණ හෘද රෝග රැල්ල පිටුපස හැංගිලා තියෙන සැබෑම හේතු මොනවාද සහ ඔබේ ජීවිතේ බේරාගන්නේ කොහොමද කියලා. තවමත් අපව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න.